Hello friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Driving Simulator Sri Lanka game play එකක්. හා ගේම් ප්ලේ එක නෙමෙයි, ගේම් එක. හරි හරි බං ඉතින් එළම. ඉතින් පොඩ වචන පැටලෙනවා ඇති guys. ගණන් ගන්න එපා ඒක ඉතින්. ඉතින් මේ පේනවනේ අලුත් අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා guys. දැන් guys මේකේ අලුත් අප්ඩේට් එනවා කියන්නේ ලෙසටම එනවා guys. මේක තමයි මට ලොකුම ප්‍රශ්නයක් තියෙන guys. මේ දැන් මම කලින් එක දාගත්තේ මේ ළඟදි guys. හොඳේ. මේ ඒත් මම මේක මේ ඒ ආයි අප්ඩේට් එක ඇවිල්ලා මේ ඒක තමයි මෙන්න මේ ගාල්ල මේ වෙහෙර හේන කියලා තියෙනවා. මේ මාතර බෝධිය මාතර මොකද්ද බෝධියක් ඇවිල්ලා තියෙනවා. ඔන්නම ටිකක් හෙන ටිකක් ඇවිල්ලා තියෙනවා guys. මේ ඉතින් මං අද වැඩි කතා කරන්නේ නෑ guys නේද? ඔයගොල්ලන්ට මේක හිත තේරෙනවා ඇති. මේ කමක් නෑ ඉතින් මේ එහෙම තමයි guys. මේ එක දවසක් එහෙම වෙන්න ඕනේ guys. නැත්තම් වැඩක් තියෙන්නේ නෑනේ guys. ඔන්න guys මේ ඔයගොල්ලන් මේක ඉතින් ගන්න නිකන් අමුතු ගතියක් ඇති මේ පාර එහෙම මටත් ඒක තමයි මුලින්ම ඒක හිතුණා. අපි ලස්සනයි කියලා හිතුණා. මේ ඉතින් මේ වටේ ටික බලලා නිකන් අර අමුතු ලයින් එකක් තියෙනවා. මේ ඉතින් මේ මං පටන් ගත්ත ගමන් වාහනේ එළවනවා. ඉතින් ඒක ගණන් ගන්න එපා. හරි guys, ඔන්න මෙතන guys එන වංගුවක් දඩ වංගුවක් තියෙනවා guys. ඕ මට මොකද බැරි guys. මේ මෙතන මේකේ පොඩ්ඩක් හැප්පෙන guys, හැප්පෙන්නමයි තියෙනවා guys. මේ හොඳටම ගන්න ඕනේ තදටම guys, නැත්තම් හරියන්නේ නෑ ඔක. ඉතින් මේ ග්‍රැෆික් එකම සුපිරියටම තියෙනවා guys. මේකේ මේ ඒ වගේම මම මේ ළඟදී ෂෝට් වීඩියෝ දෙකක්ම දැම්ම ඔයගොල්ලන්ට බලන්න කියලා. ඒ දෙකටත් පට්ට වීව්ස් තිබ්බා. ඒකට මම සතුටු වෙනවා. නිකන් සතුට පිනා යනවා guys. තේරුණාද? හරි, ඔය පොල් ගස් එක වද්ද වද්ද යන්නේ guys. ඒක ගණන් ගන්න එපා. ඔන්න guys ගැම්මට මං යන්න හදන්නේ උඩට. මෙතනත් තඩි වංගු තියෙනවා. මේ වෙහෙර හේන කියන්නේ guys මේ තඩි වංගු ගොඩාක් තියෙනවා. අම්මට සිරි. මෙතනින් වැන්නොත් guys ඉතින් ආයෙ මුලින් ඉඳන් තමයි එන්න වෙන්නේ. ආයෙ මුලින් ඉඳන් කියන්නේ guys මේ ආයෙ මුලින් ඉඳන් රීස්ටාර්ට් තමයි බලන්න වෙන්නේ. මෙතන තියෙනවා guys මේ මොකක්ද එකක් දන්නේ නෑ මම ඒක නම නම්. මේ මොකක් හරි කොටසක් තියෙනවා, ෆෑන් ටිකක් එහෙම තියෙනවා. මොකක් හරි ඒ කියන්නේ කාර් මණ්ඩලයට තියෙනවා. හරි බං ඉතින් මේ එළම කියලා ඉතින් බං තාමත් වීඩියෝ ලයික් කරේ නැද්ද? මොකද්ද බං ඉතින් නිකන් තියෙන ලයික් බටන් එකනේ. ඕක ඔබන්න මොකටද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. ඔය ලයික් බටන් එක ඔබලා දාන්න. ඉතින් මේ පොඩ්ඩක් බයේ මං ඉන්නේ පේනවනේ ඉතින් ගයිස්. වැන්නෝ ආයි කෙලින්ම ආයි පල් උඩට එන්න ඕනේ ගයිස්. මෙන්න මෙතන ආයි වංගුවක් තියෙනවා ගයිස්. ඔයගොල්ලන් මැප් එක බලුවොත් පේනවා ඉතින් නේද? වංගු කීයක් තියෙනවද කියලා මේ මේකත් හරි ගන්න බලන්න try එකක් දීලා. ගයිස් පොඩ්ඩක් ගණන් ගන්න එපා ඒක. මේ ගයිස් මොන මගුලක් වෙනවද මන් දන්නේ නෑ බං. ඔහො එනවද බං මිනිස්සුන්ට? ගණන් ටිකක් සාර්ථකයි වගේ ගයිස්. මේ වංගු ටික තමයි ගයිස් මට පෙන්නන්න නම් බැරි. මට සිරි පොඩ පොඩ සාර්ථක වෙනවා ගයිස්. පේනවනේ මම ඉතින් ගැම්මක් තමයි ඉතින්. ඉතින් බං මේ මොකද්ද මං කියන්නේ හිටියේ ඒකත් අමතක වුණා. මේ ඔයගොල්ලොත් මේක ප්ලේ කරලා අරගෙන ඒ අප්ඩේට් එක දාලා ගහන කට්ටිය ප්ලේ කරලා බලන්න, නැත්තම් අලුත් කට්ටිය. මට සිරි. තව චූට්ටක් රිවර්ස් කරන්න වෙනවා ගයිස්. ඇති ඇති ගයිස්. ඔන්න ගයිස් මම පොඩ්ඩ පොඩ්ඩ ගන්නවා. දන්නේ නැද්ද? ඉතින් මේකේ මම මේ බස් එකේ නු දම් රජිනේ කියන තමයි දැන් ෂොට් වීඩියෝ දැම්මේ. මං ඊළඟ එක ගයිස් දානවා අලු රජිනේ. මේ එකත් බලන්න. අනේ අමතක කරන්න එපා. ඉතින් මේ අපි යන් ඉතුරු ටික එහෙනම්. ඉතින් මේ ඔයගොල්ලන්ට පේනවා ගයිස් මේ මෙතන පාලමක් මොකක්ද දෙයක් තියෙනවා ගයිස්. ඉතින් මේ එහා පැත්තෙන් ලස්සන නිල් දියැල්ලක් පේනවා. දියැල්ල නෙමෙයි මොකද්ද කියලා කියන්නේ ගඟක් ගයිස්. ගඟක් නෙමෙයි මුහුදක් ගයිස්. ඉතින් අපි පල්ලෙහා පාරවල් ටික ඔයගොල්ලන්ට පල්ලෙහායින් පේනවා ඉතින් ගයිස්. ගෑමක් තමයි ඉතින්. ඒ කියන්නේ මෙච්චර මේ කඳු කන්දක් නගින්න ඕන බෑ වෙහෙර එහෙ නගින. ඊට වැඩිය හොඳයි මං ඉතින් කියන්නේ. හරි ගයිස් ඔන්න මෙතනින් ආයි දඩ වංගුවක් තියෙනවා. මේකේ වංගුව ගයිස් වැඩි කියලා මට හිතෙනවා. මොකද මේ දැන් මෙතන. වංගු වැඩි වුණාම ගයිස් ටිකක් අමාරු. එපා වෙනවා, එපා වෙන ගතියක් තියෙනවනේ. මට චි මට චි මට චි මට චි. මේ වංගු ඔය කියන්නේ හරි ගයිස්, ඔන්න අපිට පේනවා ලස්සන සුන්දර ලස්සන සුන්දර ඉන්දර මොකද්ද ඒකට කියන්නේ වෙහෙර හේන ගයිස්. පේනවනේ ගෑම්මක් තමයි ඉතින්. කෝ බලන්න. වෙහෙර හේන පූර්වාරාම විහාර මාතර. ආ මාතර නේ ගයිස්, මං ගාල්ල ගාල්ල කිව්වට. ඔන්න ගයිස් පේනවනේ අපි කොළ පාට මොකද්ද ඒක? ඔන්න ගයිස් මෙතන ආයෙ දඩ වංගුවක් තියෙනවා. ඒක නම් ගයිස් ආයෙ වැහුණොත් නම් පුතෝ ඉවරයි. ගෙලෙෆ්ට් තමයි ඉතින් ගයිස්. ඉතින් බං තාමත් වීඩියෝ එක ලයික් කරලා නැද්ද? මොකද්ද බං ඉතින් නිකන් තියෙන ලයික් බටන් එකනේ. ඕක මම මොකටද? ලෝභ වෙන්නේ. ලෝභ වෙන්න එපා. කුහක වෙන්න එපා. කම්මැලි වෙන්න එපා. ඔය ලයික් බටන් එක ඔබලා දාන්න. ඔන්න ගයිස් මං ඔයගොල්ලන්ට දැන් අස්සට යන්න මචං මේ ක්‍රමයක් නෑ. මේක ගේම් එක හදලා තියෙන කෙනාට අමතක වෙලා ගයිස්. මේක කොහොමද මේ අස්සට යන හද මේ දොර වහන්න දොර හදන්න ඕනි කියලා. ඔන්න ඔය තමයි ගයිස් දැන් වෙන ප්‍රශ්නේ. මං පොඩි ක්‍රමයක් දන්නවා ඉතින් ගයිස්. ඔන්න ගයිස් බලන්න. අඩෝ ගයිස් එක පොඩක් වැරදුනා. අඩෝ ගයිස්. ඔන්න ගයිස්. අඩෝ ගයිස් බෑනේ කරන්න ඉතින්. පොඩ්ඩක් ඉන්න ගයිස් මං ඒක දැන් අස්සට ගිහලා ඔයගොල්ලන්ට අනිවාර්යෙන් පෙන්නනවා බලන්න. බය වෙන්න එපා ගයිස්. තව චුට්ටක් අපි මෙහෙට ගිහින් ගයිස්. ඊට ආයේ පිටිපස්සට අරගෙන නෑ. ඔන්න ඔහොම දාමු ගයිස් දැන්ට. හැප්පුණා ගයිස්, ගණන් ගන්න එපා ඔක ඉතින්. ඔන්න දැන් පොඩ පොඩ ඩාන් එනවා ඩූන් එනවා. ඔකට ස්කෑන් නේද බං අපි ඔන්න ගයිස් අඩෝ අඩෝ අඩෝ. No, God! අර ඉතින් මං අතන්ට යන්න ඕනේ නෑ නේ ඉතින්. No! ඕනි කෙනෙකුත් නෑ නේ. අද විතරක්. ඔන්න ගයිස් මං බැස්සා. ඔන්න පේනවා ගස් එකේ මම වෙලා ලයින් එකට. පේනවා ගයිස් මගේ ඇස් දෙක ගෑමක් තමයි. ඔන්න ගයිස් අපි ආවා වෙහෙර හේන බලන්න ගයිස්. ඔන්න මං වතුරටත් පැන්නා. අඩෝ වතුර නම් නිකන් අමුතු ගතියක් තියෙනවා. මං රෝස මල් ටික නෙමෙයි මොනවද ඒවට කියන්නේ. නෙළුම් මල් ටික ගින් ගාවින් ඇඳලා ගියා. ගෑමක් තමයි ඉතින්. මේකේ නිකන් සුපිරිම හදලා තියෙනවා. ඒක ගැන නම් ඉතින් වචන නෑ ගයිස්. ෆොටෝ එකක් ගහගන්න හිතෙනවා ගයිස්. ඒ තරම් ලස්සනයි. හරි ගයිස් ඉතින් වීඩියෝ එක හොඳයි නම් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. පේනවා ඉතින් පට් ලස්සන හදලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට වැඩේ ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා..